ආවා මගේ YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ තවත් සුපිරිම සුපිරි හැකින් වීඩියෝ එකක්. හරි. ඉස්සෙල්ලාම ඔයාලා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන පළවෙනි ලින්ක් එක ක්ලික් කරලා මේ වෙබ්සයිට් එකට එන්න ඕනේ. මේක නම තමා Google Cloud Console. එතකොට මේ අද හැකින් කරන හැකින් වැඩේ ඔයාලට PC එකේ වුණත් ෆෝන් එකේ වුණත් දෙකෙන්ම කරන්න පුළුවන්. හරි. ඉස්සෙල්ලාම ඔයාලා මේකට ඔයාලගේ Gmail account එකක් දීලා ලොගින් වෙන්න ඕනේ. ලොගින් වුණාට පස්සේ මෙතන අයිකන් එකක් තියෙනවා Activate Cloud Shell කියලා. මේ අයිකන් එක. ඒ ක්ලික් කරලා මෙතනින් Cloud Shell එකක් ඇක්ටිවේට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙන දෙවෙනි ලින්ක් එකට. ඒකේ තියෙනවා Phone in Foga කියලා ටූල් එකක්. මේක GitHub page එකක්. ඊට පස්සේ ඩොකියුමන්ටේෂන් ගිහිල්ලා ඉන්ස්ටොලේෂන් ගිහිල්ලා ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔයාලා දැනටමත් ඔයාලා ගාව Linux machine එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකේ ටර්මිනල් එකේ මේක ඉන්ස්ටෝල් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක Docker වලින් ඉන්ස්ටෝල් කරගන්න. හරි, අපි අද කරන්නේ Docker වලින් ඉන්ස්ටෝල් කරගන්න එකනේ. ඒ කියන්නේ Google web එකේ ඉන්ස්ටෝල් කරගන්න එකනේ. ඒ හින්දා මම මෙතන තියෙන පළවෙනි කමාන්ඩ් එක කොපි කරලා ටර්මිනල් එකට ඇවිල්ලා ඒ කමාන්ඩ් එක පේස්ට් කරලා එන්ටර් කරනවා. දැන් අපේ Docker activate වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා ටයිප් කරන්න ඕනේ Docker run minus it space එකක් තිබ්බා sundown dev කියලා අපේ Docker image එක වෙරිෆයි කරගෙන ඇල ඉර ගහලා phone info එක කියලා ගහන්න ඕනේ. ෆෝන් ඉන්ෆෝ කියලා ගහලා ස්පේස් එකක් තියලා ස්කෑන් කියලා ගහලා මයිනස් n ගහලා රටේ කන්ට්‍රි කෝඩ් එකත් එක්ක අවශ්‍ය කරන නම්බර් එක ගහන්න ඕනේ. දැන් ශ්‍රී ලංකාවේ ගත්තොත් කන්ට්‍රි කෝඩ් එක ධන 94 නේ. මෙතන අපි ගහන්න ඕනේ 94 කියලා ගහලා අවශ්‍ය කරන නම්බර් එක ගහන්න ඕන ඔයාලා. මම මෙතන නම්බර් එකක් ගහ ගන්නවා. ඊට පස්සේ එන්ටර් කරන්න. ඊපස්සේ ඒ නම්බර් එකේ අයිතිකාරයා එයාගේ ඇක්ටිවිටීස් ගැන ඔයාලට මේකෙන් තොරතුරු ගන්න පුළුවන්. දැන් මෙතන ගත්තොත් සෝෂල් මීඩියා, ඊට පස්සේ ඩිස්පෝසබල් ප්‍රොවයිඩර්ස්, ඒ වගේ තියෙන තොරතුරු ඔයාගෙන් ගන්න පුළුවන් තොරතුරු මූලාශ්‍ර. ඊට පස්සේ මෙයා රෝ ලෝකල් එක මෙයාගේ පෙන්නනවා. ඊට පස්සේ ලෝකල් නම්බර් එක පෙන්නනවා. ඊට පස්සේ E164 කියලා පෙන්නනවා. E164 කියන්නේ අපේ ස්මාර්ට්ෆෝන් වල ලොකේෂන් එක. අපේ ස්මාර්ට්ෆෝන් වල එන ලොකේෂන් එක මම E164. කියන්නේ මේක ස්මාර්ට්ෆෝන් එක දාලා තියෙන සිම් එකක් කියලා ඔප්පු වෙනවා. ඔයාලා ලෑන්ඩ්ලයින් එකේ නම්බර් ගහුවොත් මෙතන එන්නේ ලෑන්ඩ් කියලා. ඊට පස්සේ රට පෙන්නනවා මෙතන කන්ට්‍රි එක LK කියන ශ්‍රී ලංකා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. Goodbye.